මිලෙන් අඩු quality එකෙන් වැඩි action camera එකක් තමයි මම අද අරගෙන ආවේ. wide angle 4K වීඩියෝ වගේම wide angle photo shoot කරන්නත් මේ කැමරාව යොදා ගන්න පුළුවන්. ඒ වගේම slow motion, video lapse, photo lapse වගේ තවත් ගොඩක් functions මේ කැමරා එකේ තියෙනවා. SJCAM SJ8 PRO action camera එකක unboxing වීඩියෝ එකක් සමගින් Gearbox YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. එහෙමනම් අපි දැන් කැමරා එක බලමු. මෙන්න මේ වගේ box එක තමයි කැමරා එක අපිට ලැබෙන්නේ. මෙන්න මෙතන තියෙනවා කැමරා එකේ ස්පෙસિෆිකේෂන්ස් ටික. මේ කැමරා එක අපේ ෆෝන් එකත් එක්ක ලින්ක් කරගන්න අවශ්‍ය ඇප් එක මෙන්න මෙතන තියෙන QR code වලින් පහසුවෙන් download කරගන්න පුළුවන්. Apple App Store or Android Play Store. එහෙමනම් අපි මේක විවෘත කරලා බලමු. හරිම හුරුබුහුටි ඇසුරුමක සකසුරුවම් විදිහට ඇසුරුම් කරලා තමයි අපිට මේ කැමරාව ලැබෙන්නේ. මේ තමයි අපේ ඇක්ෂන් කැමරාව. waterproof case එකකුත් එක්කම තමයි අපිට මේ කැමරාව ලැබෙන්නේ. කැමරාවත් එක්කම තවත් ඇක්සසරි ගණනාවක්ම අපිට ලැබිලා තියෙනවා. microfiber lens cleaning cloth, charging cable, lens cover, විවිධ අවස්ථා සඳහා යොදා ගන්නා කැමරා මවුන්ට්ස් ගණනාවකුත් අපිට ලැබිලා තියෙනවා. මේ තමයි අපිට ලැබිලා තියෙන user manuals. අපි දැන් අපේ කැමරාව waterproof case එකෙන් එළියට අරගෙන බලමු. මෙන්න මෙතන safety lock එකක් තියෙනවා. පරිස්සමෙන් unlock කරන් open කරගන්න ඕනේ. මේ තියෙන කැමරාවේ lens එක. මේ තියෙන කැමරා එකේ front screen එක. power button, shoot button. මෙන්න මෙතනින් ඕපන් කළාම තමයි කැමරා එකේ බැටරි එක තියෙන්නේ. මිලිඇම්පියර් 1200ක බැටරි එකක් තමයි තියෙන්නේ. කැමරාවට මෙමරි කාඩ් එක ඇතුල් කරන්න තියෙන්නේ මෙතනින්මයි. එහෙමනම් මෙමරි කාඩ් එක දාලා බැටරියක් සවි කරලා ඔන් කරලා බලමු. අඟල් 2.3.3ක LCD touch screen එකක් තමයි මේකේ තියෙන්නේ. අපේ SJCAM SJ8 PRO එක Android ෆෝන් එකක් එක්ක කනෙක්ට් කරන ආකාරය බලමු. මුලින්ම Play Store එකෙන් SJCAM app එක download කරගන්න ඕනේ. කැමරා එකේ box එකේ තිබුණ QR code එක ස්කෑන් කරලා හෝ Play Store එකේ SJCAM කියලා search කරාම එන SJCAM Zone කියන app එක තමයි අපි install කරගන්න අවශ්‍ය. හරි, අපි දැන් කැමරා එක ඔන් කරගමු. ඊට පස්සේ ෆෝන් එකේ WIFI ඔන් කරලා SJ8 PRO කියන එකට මෙන්න මේ විදිහට කනෙක්ට් වෙන්න ඕනේ. ඊළඟට ඇප් එක ඕපන් කරගෙන connect to the camera කියන ටැබ් එක ටච් කරන්න. ඔන්න දැන් අපේ කැමරා එක මොබයිල් ෆෝන් එකත් එක්ක කනෙක්ට් වෙලා තියෙන්නේ. කැම් එකේ ස්ක්‍රීන් එකම මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එකටත් ඇවිත් තියෙනවා. ඒ වගේම මොබයිල් ෆෝන් එකෙන් කැම් එකේ හැම දෙයක්ම කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. අපි දැන් කැමරා එකේ ෆන්ක්ෂන්ස් ටිකක් බලමු.
ටච් කොන්ට්‍රෝල් වගේම කැමරාවේ තියෙන බටන්ස් දෙකෙනුත් කැම් එක කොන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඇත්තටම ලොකු ගාණක් දීලා ගන්න ඇක්ෂන් කැමරාවකින් කරන්න පුළුවන් ගොඩක් දේවල් මේ කැමරා එකෙනුත් කරන්න පුළුවන්. මම මේ කැමරා එක මිලදී ගත්තේ ශ්‍රී ලංකාවේ මුදලින් රුපියල් 36000කට. SJ8 PRO කැමරා එකෙන් කරපු වීඩියෝ සාම්පල්ස් ටිකක් කිසිම එඩිට් එකක් නැතුව මම මේ වීඩියෝ එකට එකතු කරලා තියෙනවා. සෙලවී මඩු ස්මූත් ක්වොලිටි වීඩියෝ එකක් මේකෙන් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම මේ වීඩියෝ ගැන ඔයාලට හිතන දේවල් කමෙන්ට් කරන්න. පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ තියෙන්නේ මම වීඩියෝ ලැබ්ස් මූඩ් එකේ කරපු වීඩියෝස්. අපිට ලැබිලා තියෙන කැමරා මවුන්ට් වලින් මගේ මේ ඇක්ෂන් කැමරා එක බයික් එකට සම්බන්ධ කරලා රයිඩ් මූඩ් එකේ වීඩියෝ සාම්පල්ස් ටිකක් මම මේ වීඩියෝ එකට එකතු කරනවා. ඇත්තටම ලොකු ගාණක් දීලා ගන්න ඇක්ෂන් කැමරා එකකට මේ වගේ කැමරා මවුන්ට් වෙනමම මිලදී ගන්න අවශ්‍ය වෙනවා. ඒත් මේ SJ8 PRO ඇක්ෂන් කැමරා එකත් එක්ක විවිධ අවස්ථා සඳහා ප්‍රයෝජනට ගන්න පුළුවන් විවිධ වර්ගයේ කැමරා මවුන්ට් ගණනාවක් තියෙන නිසා අපිට ඒ සඳහා යන වියදමත් ඉතුරු වෙනවා. බලන්න හරිම ස්මූත් ක්වොලිටි වීඩියෝ එකක් මේකේ තියෙනවා.
මේ වීඩියෝස් 180p වලින් තමයි රෙකෝඩ් කරලා තියෙන්නේ. අපට අවශ්‍ය නම් 4K වුණත් වීඩියෝ කරගන්න පුළුවන්. මම මේ වීඩියෝ samples day and night mode දෙකෙන්ම ඇඩ් කරලා තියෙනවා. ටිකටම බලන්න. නයිට් එකේ ලැබෙන ආලෝකයේ අඩුකම නිසා වීඩියෝ එකේ ක්වොලිටි එක අඩු වුණත් ආලෝකය ඇති ස්ථානවලදී වීඩියෝ ක්වොලිටි එක ගොඩක් වැඩි. ඒක ඔයාලට මේ සාම්පල් එකේ හොඳටම පේන්න තියෙනවා. මේ වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම මේ කැමරා එක ගැන ඔයාලට හිතන දේවල්, ඔයාලා දන්න දේවල් කමෙන්ට් කරන්න. පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. SJ8 PRO Action Camera එක වගේම Gearbox YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. හැමෝටම සුබ දවසක්.